ඔගලංග සුරක්ෂිතව දැනකට අරන් යන එක තමයි මේ වගේ ටීම්. ඉතින් ඒක හන්ද අපි ඔගලන්ට ආරාධනා කරනවා අපිත් එක්ක ඇවිල්ලා සුන්දර අත්දැකීමක් ලබා ගන්න. මම චයිල්ඩ් කෙයාර් ස්ටුවඩස් ඉකොනොමි පන්තියේ මම තමගේ වගකීම තමයි මෙව ඉකොනොමි ක්ලාස් එකේ ඉන්න සියලුම දරුවන් හොඳින් රැකබලා ගැනීම. ශ්‍රී ලාංකිකයන් වගේ විදේශීය බිරෝ මේ ගමන් කරන බව ඔබ දන්නවා. ඉතින් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ සතු මියා ආගන්තුක සත්කාර සමග ඔවුන් සමග කතා කරන්න අපි අමතක කළේ නෑ. මේ ඔවුන් ශ්‍රී ලංකන් ගුවන් සේවයේ සමග දැක්වදහස් මේකේ ස්ටාෆ් එක හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඒගොල්ලෝ ගොඩාක් හොඳට අපිට සැලකුවා. ශ්‍රී ලංකන් එයාලන් very good. Very friendly staff, very good food, very enjoyable flight. අපි අද ඔබ දකින්නේ නැති කොළඹ සිට එක්සත් රාජධානී දක්වා නැත්නම් ලන්ඩන් දක්වා ඔබේ ගුවන් ගමනේ ශ්‍රී ලාංකික අධ්‍යක්ෂ පිළිබඳව කතා බහ කරන්නේ. කොහොමද මේ ගමනාන්තයේ ගුවන් මෙහෙම ආරම්භ වෙන්නේ? මේක ප්‍රබද්ද ඇත්තටම අපි අවුරුදු 40කට වැඩි ප්‍රමාණයක් අපි ඔපරේට් කරනවා මේ රූට් එක. මේ රූට් එක තමයි අපි හඳුන්වන්නේ අපේ සිග්නේචර් රූට් එක හැටියට. කොළඹ ලන්ඩන් ෆ්ලයිට් එක අපිට මේ කාල වකවානුව තුළ කිසිම වෙලාවක අපි මේ රූට් එක නතර කරේ නැහැ. අපේ අලුත්ම ඒයාර්ක්‍රාෆ්ට් එක දැනට අපේ ෆ්ලීට් එකේ තියෙන ෆ්ලීට් එක එකතු වෙන්නේ ඇත්තටම අපේ අවශ්‍ය ඒ වගේ අපේ සේවාවන් හින්දා. ශ්‍රී ලංකන් ඒයාර්ක්‍රාෆ්ට් එකට ආවා කියන්නේ ලංකාවට ආවා කියන අත්දැකීම අපි ඒ අවස්ථාවේදීම ලබා දෙනවා. බලන්න ඒ තමයි අපේ ජාතික ගුවන් සේවයේ තිබෙන අනන්‍යතාවය.